හරියටම බටර් කේක් එකක් හදන්න ඉගෙන ගමුද? බීට් එකක් නැතුව මේ වගේ සොෆ්ට් එකට බටර් කේක් ගෙදරම හදාගන්න පුළුවන්. කේක් එකට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් මම පහල ලිස්ට් කරලා තියෙනවා. කේක් එකට ඔයා ගන්න පාන් පිටි එක පුළුවන් තරම් පැකට් කරපු එකක් විදියට තෝරගන්න බලන්න. සීනි කැට ලොකු වැඩි නම් ඩ්‍රයින් කරලා ගන්න. කේක් එක හදන්න කලින් අපි ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් ලෑස්ති කරගන්න ඕනේ. ඊළඟ වැදගත්ම කාරණාව කේක් එක හදන්න විනාඩි 20කට විතර කලින් බටර් එක එළියෙන් තියන්න. අපි දැන් කේක් එක හදන්න පටන් ගමු. බටයි සීනි හොඳට මික්ස් වුණාට පස්සේ අපි මේ බැටර් එකට බිත්තරේ ගාන එකතු කරලා එකම පැත්තට අපි මේ ටික ඔක්කොම මික්ස් කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපේ කේක් එක බහින්න තියෙන ඉඩකඩ වැඩි. දැන් අපි අපේ dry ingredients ටික මේ බැටර් එකට එකතු කරලා ඒකත් හොඳට කවලම් කරගන්නවා කලින් කිව්වා වගේ එකම පැත්තට. අවසාන පියවර විදියට මම වැනිලා සහ fresh milk එකතු කරගත්තා. ඊට පස්සේ තප්පර 10ක් 15ක් මේක කවලම් කරලා කලින් ලෑස්ති කරගත්ත අපේ tray එකට බැටර් එක අපි දාගන්න ඕනේ. ඊළඟ වැදගත්ම කාරණාව අපි කේක් එක බේක් කරන්නේ ප්‍රී හීට් කරගත්ත oven එකක. oven එක ප්‍රී හීට් කරාම තමයි බේක් වෙන්නේ. එහෙම නැත්නම් වෙන්නේ අපේ කේක් එක කුක් වෙන එක. බැටර් මික්ස් එක හදන්න මට ගියේ විනාඩි 17ක් වගේ. ඉතින් ඔය ස්පැචුලා එකකින් කේක් එක හදනවා නම් ඔයාගේ වෙලාව ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මික්ස් වෙලා වැඩි වුණොත් කේක් එකේ තෙල් පෑදෙනවා. දැන් රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.